Guys, welcome back to another video. අද මං කරන්නේ GTR වගේම ගේම් එකක්. මෙතන හරි. ඕ නියමයි guys. යන් ඇතුළට යන්න මං දැන්. ආ මේ තියෙන කාමරේ. මේ මොකද්ද? ආර්ට් රූම් එක. ගයිස් මං නිදා ගන්න. ඕම් බලන්න ගයිස්. මං නිදාගත්තාම හවස් වෙනවා. ගයිස් මං නිදාගත්තාම හවස් වෙනවා. දැක්කද ගයිස්? මං නිදාගත්තාම හවස් වෙනවා. ඊට පස්සේ මං ආයෙ නිදාගත්තාම ආයෙත් හවස් වෙනවා. මං බාත්රූම් එකට ගියා නිදා. මේ බලන්න ගයිස්. මං ආයෙත් නිදාගත්තාම රෑ වෙනවා. දැක්කද ගයිස්? දැන් ගයිස් මං නිදාගත්තාම රෑ වුණා. දැන් මං රෑ. දැක්කද ගයිස්? රෑ දැන් මං. දැන් මං ගයිස් රෑ. ඒ රෑ ගයිස්. ආ මේ ටෝච් ලයිට් එක දාන්න. දැන් ලයිට් එකක් තියෙනවා ගයිස්. ඔහො. කොහෙද යන්නේ? හරි ගයිස් මං අද කරන්න යන්නේ අර කන්ද උඩට ගිහින් ඉතින් සට්ටි කරනවා. හරි ගයිස් එහෙනම් අපි යන් කන්ද උඩට. මනීම කාර් එකක් තියෙනවානේ. යන්. මම ඒක උඩ පැනලා. දැන් ඉන්න පොඩි ලැග් එකක් වෙලා. හරි ගයිස් එහෙනම් අපි යමු. පැට්ටර කපමු ගයිස්. මං කපලා යමු. පොඩි ස්ලෝ යමු. මොකද මේ මිනිසුන් ටිකක් පිස්සු හැදිලා එක පාර යන්නේ. අමුතු විදියට. අප්පා මේ මොකක්ද? ඉතින් අමුතු විදියට ගයිස් පාර යන්නේ. අප්පා. මේ ලැග් එක නිසා ගයිස්. අයියෝ. හරි ගයිස් එහෙනම් මං මේ ප්ලේන් එකේ ආවේ ගයිස්. ඔන්න මං එන යනවා ගයිස්. උඩට යන් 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 උඩට සල්ලි ටික ගන්න ඕනේ. වෙන්න තියෙනවා ගයිස් සල්ලි ටික. ඔය දන්නවනේ මේ GTR වගේ ගේම් එකක් නෑ. ඔය ගහන්න මේ GTR කියලා එතකොට එනවා. හරි ගයිස් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ගයිස්. අයියෝ. හරි ගයිස් එහෙනම් අපි යන්න හදන තව තැනක් තියෙනවා ගයිස්. ඒ තමයි මෙන්න මේ කන්දෙම එකක්. ඒක මං තාම දන්නේ නෑ යන විදිය. ඒ වැටුණා. ගයිස් මං පොඩි වාහනයක් අරන් එන්නේ. හරි ගයිස් මේක තමයි මං කියපු තැන. ඒ මට ආර් මේකට යන්න බෑ. ආර් කාර් ගන්න නැතුව මට හම්බුන්නේ නෑ ගයිස්. එහෙනම් අදට මේක වීඩියෝ එකට ඉවර කරන්න. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් එකක් දාලා යන්න ගයිස්. ලයික් එකක් දාලා යන්න. එහෙනම් මං ඉවරයි ගයිස්. අපි යනවා.